අද මං ඔයාලා එක්ක යන්නේ පරල්ලිනි වල තියෙන මේ ගලෙන් වැහුණු කුඩා පල්ලියක් වන අයියස් සරන්තා කේව් එක බලන්න. මේක ගැන නම් කතා කරද්දී ප්‍රාණ පරිත්‍යාගවරුන් 40 දෙනෙක් ගැන තමයි කතා කරන්නේ. ඉතින් මෙතනට යන්න ඕනේ අයියා නාප ඉඳන් ප්‍රධාන රස්සේ යද්දි පරල්ලිනි පාරේ ඇතුළකට යද්දි මේ ස්ථානය හම්බ වෙනවා. මෙතන ගොඩක් සංචාරකයන් එන තැනක්. ඒ වගේම ගොඩක් හාස්කම් තියෙනවා හැමතැනම මේ බාර ඔප්පු කරලා බාරහාර වෙච්ච දේවල් ඉතින් දැක බලා ගන්න පුළුවන්. මේ ගුහාව ඇතුළේ ඇතුළට කෙළවරට එන ජේසුස්තුමාගේ පිළිමයක් තියෙනවා. ඒකට වන්දනාමාන කරන ගොඩක් අය එතනට ගිහිල්ලා සල්ලි දානවා. ඉතින් වටපිටාව හරිම ලස්සනයි. මුහුද එහෙම පේනවා. හරි නිಷ್කලංක පළාතක්. ඉතින් මාත් ගිහිල්ලා වාරයක් වෙලා ආවා. ඔයාලටත් යන්න පුළුවන්. මං ලොකේෂන් එක පහළ දාලා ඇති විස්තරයත් එක්ක. ඉතින් ඔයාලත් කැමති නම් ගිහිල්ලා බලලා එන්න.